උලම නැත්තම් ඩෙවිල් බර්ඩ් කියලා කියන්නේ සියවස් ගාණක් තිස්සේ ලංකාවේ මිනිස්සුන්ට මරණ බය ඇති කරපු විලාප හඬින් කෑ ගහන කුරුල්ලෙක්. මොකද ඒක මරණේ පණිවිඩය කියලා කතාවක් තියෙනවනේ. මේක ඇත්තද? ඇත්තටම උලම කියන්නේ කවුද? අනික් අතට සංචාරයකදී උලමගේ විලාපය අහන එක හරිම දුර්ලභ අත්දැකීමක්. හැබැයි ජනප්‍රවාදයේ සඳහන් වෙන අර භයානක උලම හිත කීරි ගහන හඬින් විලාප තියෙනකොට අපි ඒක දරාගන්නේ කොහොමද? බලමු. මුලින්ම මෙතනදී මේ උලමගේ හඬ කියලා කියන්නේ නැතුව විලාපය කියලා කිව්වේ ඇයි කියන එක පැහැදිලි කරලා ඉන්න. මේ කතාව ඉස්සරහට යනකොට උලම කවුද කියලා කතාව වෙනකොට මේක තව හොඳට පැහැදිලි වෙයි. නමුත් මේ විලාපය විශේෂ හඬක්. වනාන්තරයේදී සාමාන්‍යයෙන් ඇහෙන්නේ නැති වෙනස්ම හඬක්. විස්තර කරලා තියෙන්නේ නම් ඇත්තටම නිකන් කාන්තාවකගේ නැත්තම් ළමයෙකුගේ මරණීය විලාපයක් කියලා. ඒකේ හිත කීරි ගැහෙන ගතියක් තියෙනව නේද? ඉතින් අන්න ඒකට තමයි අපි ඔය විලාපය කියලා කියන්නේ. කැලෑබද පැත්තකදී රෑක අනපේක්ෂිතව මේක ඇහුනොත් තමයි ඒකේ නියම ගතිය දැනෙන්නේ. එතකොට මේ උලමගේ විලාපය මරණේ පණිවිඩයයි කියන කතාවේ ඇත්ත මොකද්ද? ඒක පාරම්පරිකව ආපු විශ්වාසයක්. අසුබ මූසල හඬක් විදිහට තමයි ওই විලාපය සැලකෙන්නේ. සමහර විට ඔය විලාප හඬේ තියෙන වේදනාකාරී ගතියයි ඒ වගේම ඔය උලමගේ උත්පත්ති කතාව කියලා ජනප්‍රවාදයේ තියෙන කතාවෙත් ඔය විශ්වාසය ඇති වෙන්න යම් බලපෑමක් තියෙන්න ඇති. ඔය උත්පත්ති කතාවේ කියන්නේ තමන්ගේ කුඩා දරුවව මරලා දාලා කියලා හදිසිය දැනගත්ත අම්මා කෙනෙක් ශෝකයෙන් විලාප දීගෙන මැරිලා උලම වෙලා ඉපදුනා කියලා. අපි මේ කතාවේ වැඩි විස්තර පස්සේ බලමු. එතකොට උලමගේ විලාපය ඒ අම්මගේ විලාපය කියලා තමයි කියන්නේ. දැන් මේ විදිහට බැලුවහම මේ උලමගේ විලාපය ඇතුලේ මරණයක කතාවකුත් තියෙනවා තමයි. හැබැයි ඉතින් ජනප්‍රවාදයේ කටින් කට පැවතගෙන එද්දී කාලයත් එක්ක යම් යම් වෙනස්කම් වුණා වෙන්නත් පුළුවන්. එතකොට ඔය උලමගේ විලාපය ඇහුනහම ගමක නැත්තම් ගෙදරක මරණයක් වෙනවා කියන විශ්වාසය එහෙම පස්සේ කාලේ ඇති වුණ එකක් වෙන්නත් පුළුවන්. හැබැයි මේ විශ්වාසය අඩුම තරමේ අවුරුදු 350ක්වත් පරණයි. මොකද 1600 ගණන් වල ලංකාවේ හිරකාරයෙක් හැටියට හිටපු රොබර්ට් නොක්ස් පවා ඔය විශ්වාසය ගැන කියලා තිනවා. ගැමියන්ගේ මෙහෙම විශ්වාසයක් තිබුණා. ඒ විතරක් නෙමෙයි එයා පවා ඒ විදිහේ දෙයක් සිද්ධ වෙනවා දැකලා තියෙනවා කියලා. කොහොම වුණත් ඉතින් ওই විශ්වාසය ඇත්තද නැත්තද කියලා විද්‍යාත්මකව පරීක්ෂා කරලා බලපු බවක් දැනගන්න නැහැ. එතකොට තමන්ගේ තියෙන එක එක මතයන් අනුව අනුමාන තර්ක අනුව මේ විශ්වාසය බොරු කියලා සැනසීලා ඉන්නවා වගේ එකක් තමයි පේන්න තියෙන්නේ. එහෙම බැලුවාම මේ උලමගේ විලාපය ඇහුනහම ගමක නැත්තම් ගෙදරක මරණයක් වෙනවා කියන විශ්වාසය ඇත්තද නැද්ද කියලා කියන එක තාම විවෘත ප්‍රශ්නයක්. ඒ කියන්නේ නොවිසඳුණු ප්‍රශ්නයක්. නමුත් මෙතනදී ඒක ගැන ඊට වඩා විශ්ලේෂණය කරලා කියන්න යන්න අදහස් කරන්නේ අවශ්‍ය වුණොත් ඉස්සරහ දවසකදී බලමු. දැන් එතකොට කවුද මේ උලම? අපේ ගැමියන්ට නම් අනාදිමත් කාලයක ඉඳන් ඕකට උත්තරයක් තිබුණා. ඒ උලම කුරුල්ලෙක් කියලා. ඒක තමයි අර උලමගේ උත්පත්තිය ගැන තියෙන ජනප්‍රවාදයේ කියවෙන්නේ. එතකොට උලමයි එයා ඉන්න පරිසරයයි එක්ක නිරන්තර ගනුදෙනුවක් තිබුණු අපේ ආච්චි අම්මා කෙනෙක් පාරම්පරිකව ආපු ඔය කතාව පුංචි කාලේ මට කිව්වා. ඒ කතාවේ තිබුණු මූලික දේ මෙහෙමයි. කුස්සියේ උය හිටපු අම්මා කෙනෙකුට හදිසියේ දැනගන්න ලැබෙනවා තමන්ගේ කුඩා දරුවව මරලා කියලා. දැන් හිතන්නකෝ මේ தත්ත්වය. එතකොට ආපු අධික ශෝකයයි වෛරයයි හින්දා මේ අම්මා අතේ තිබුණු පොල් කටු හැන්ද ඉහ මුදුනට ඇනගෙන විලාප තියාගෙන කැලේට දෙවවලු. එහෙම ගිහින් මැරිලා උලම වෙලා ඉපදුනාලු. එතකොට අර ඔළුවට ඇනගත්ත හැන්ද තමයි අද උලමගේ ඉස මුදුනේ හිටෝපු පිහාටු ටිකක් වගේ පිහාටු රොදක් විදිහට තියෙන්නේ. එතකොට ওই ජනප්‍රවාදයට අනුව ගැමියෝ පිළිගත්තේ උලම කියලා කියන්නේ ඉස මුදුනේ පිහාටු රොදක් තියෙන කුරුල්ලෙක් කියලා. දැන් මේ විස්තරයට ගැලපෙන කුරුල්ලෝ වර්ග 4ක් ලංකාවේ ඉන්නවා. මෙන්න මේ පින්තූරවල තියෙන්නේ ඒ 4 දෙනා. මෙතන මවුන්ටන් හොක් ඊගල් කියලා කඳුකර කොණ්ඩ කුස්සා කියලා කෙනෙක් ඉන්නවා. ඊළඟට පෙරලි කොණ්ඩ කුස්සා නැත්නම් චේන්ජබල් හොක් ඊගල් කියලා කෙනෙක් ඉන්නවා. ඊළඟට ජර්ටන්ස් බාසා, බ්ලැක් බාසා කියලා තව කුරුළු වර්ග දෙකක් ඉන්නවා. ඒ දෙන්න බොහොම දුර්ලභයි. එක්කෙනෙක් නම් පිටරටින් එන එක්කෙනෙක්. ඔය පෙරලි කොණ්ඩ කුස්සා තමයි හුඟක් පළාත්වල පැතිරිලා ඉන්න වඩා සුලභ එක්කෙනා. එතකොට සමහර විට මේ ජනප්‍රවාදයේ කියවෙන්නේ එයා ගැන වෙන්න පුළුවන්. දැන් ජනප්‍රවාදයේ ඔහොම තියෙද්දී අධිරාජ්‍යවාදී කාලේ හිටපු ස්වභාවයේදීන්ට ওই ප්‍රශ්නේ තිබුණා. උලම කියන්නේ කවුද කියන එක. මොකද මිනිස්සුන්ගේ සෑහෙන බයක් තිබුණා උලම ගැන, අර විශ්වාසයේ සෑහෙන තිබුණා.
ඒක හින්දා ඔය ස්වභාවේදීන්ට ඕනේ වුණා මේක හොයන්න. ඒගොල්ලෝ හෙව්වා. දැන් ඒ කාලේ සංරක්ෂණ නීති එහෙම දැඩිව තිබුණු කාලයක් නෙමෙයි. ඒ වගේම දඩයම බොහොම පිළිගත්තු විනෝදාංශයක් වෙලා තිබුණු කාලයක්. ඒක නිසා ඒගොල්ලෝ මොකද කළේ? උල්ලමගේ සද්ද කියලා කියන සද්දේ ඇහෙන දිහාවට වෙඩි තියලා මැරිලා වැටෙන කුරුල්ලෝ කවුද කියලා බලපෙකයි කළේ. එහෙම බැලුවාම වැඩිම වාර ගානක මැරිලා වැටලා තිබුණේ මහ බකමූණා කියන බකමූණා. ෆොරස්ට් ඊගල් අවුල් නැත්නම් ස්පොට් බෙලි ඊගල් අවුල් කියන එක්කෙනා. දැන් මේ පින්තූරේ ඉන්නේ එයා. හැබැයි දැන් අපිට පේනවා අර ජනප්‍රවාදයේ තියෙන රූපේට එයාගේ රූපේ ගැලපෙන්නේ නැහැ. ජනප්‍රවාදයේ කියන විදිහට හිස මුදුනෙන් පිහාට රොදක් ආපු එක්කෙනෙක් මහ බකමූණක් තියෙන එහෙම එකක් නෙමෙයි. ඇස් වලට උඩින් අන් දෙකක් වගේ දෙපැත්තට ගිය පිහාට රොදවල් දෙකක්. හැබැයි දැන් ඔය උලමගේ හඬට වෙඩි තිබ්බහම මැරිලා වැටුණු කුරුල්ලෝ අතරේ අර ජනප්‍රවාදයේ තියෙන රූපයට ගැලපෙන පෙරලි කොණ්ඩ කුස්සත් තව වන බකමූණ කියලා වෙනත් බකමූණෙකුත් තවත් කුරුල්ලෝ වගේකුත් ඉඳලා තියෙනවා. ඒ වුණත් වැඩියෙන්ම වැටලා තිබුණේ මහ බකමූණ හින්දා ඒ කාලේ හිටපු ස්වභාවයේදීන් තීරණය කළා මේ උලමගේ විලාපය කියන හඬ වැඩිපුරම කරන්නේ මහ බකමූණ. ඒ වගේ මේක කලාතුරකින් ඇහෙන්න හේතුව තමයි ඒක අර එයා සහකාරියන් හොයාගන්න කාලේ ප්‍රජනන කාලේ ගායන ප්‍රේම ගීතය තමයි මේ කියලා. ඒකට එයාලා පාවිච්චි කරපු ක්‍රමවේදය අනුව මේක සෑහෙන සාධාරණ පැහැදිලි කිරීමක්. ඒ වගේම මහ බකමූණා මේ උලමගේ විලාපය කරනවා කියන එක ගැන සැකයක් නැහැ. මොකද පස්සේ කාලෙක මේ මෑත කාලෙත් මහ බකමූණා ඒ උලමගේ විලාපය කියන විලාපය නගනවා දැකපු අය ඉන්නවා. ඒ වගේම වෙන රටවලින් වීඩියෝ සාක්ෂිත් තියෙනවා. ඒකින්ද ඒ ගැන සැකයක් නැහැ. හැබැයි උලම කියන්නේ මහ බකමූණ විතරමයි කියන අදහසේ ඉඳන් බැලුවොත් අපිට මිස් වෙන කොටසක් තියෙනවා කියන එකයි පේන්නේ. අපිට පේන හැටියට මෙතන ප්‍රශ්න දෙකක් පැටලිලා තියෙනවා. ඒ තමයි උලමගේ විලාපය කියලා මිනිස්සු අඳුරගන්න හඬ හැම පැතිවලම එකම හඬද? ඒ කියන්නේ හැම පැතිවලම උලමගේ විලාපය කියලා කියන්නේ එකම හඬකටද? අනිත් එක තමයි උලමගේ විලාපය කරන කුරුළු වර්ග කීපයක් ඉන්නවද? එතකොට ඕක තවදුරටත් හොයලා බලන්න ඕනේ දෙයක්. නැත්තම් උත්තරේ සම්පූර්ණ වෙන්නේ නැහැ. දැන් ඔන්න ඔහොම පසුබිමකදී තමයි සංචාරයකදී උලමගේ විලාපය අහනවා කියන එක සුවිශේෂී දෙයක් වෙන්නේ. මොකද උලමගේ විලාපය කියන හඬ ඇතුළෙත් උලමගේ නම ඇතුළෙත් අපි ඇත්ත කියලා හිතන කතාවට වඩා වෙනස් කතාවක් හැංගිලා තියෙන බැරි කමක් නැහැ. ඊ අදහසින් කුතුහලයෙන් ඔය උලමගේ විලාපය අහන්න ගියොත් ඒ අත්දැකීම දරා ගන්න අමාරු වෙන එකක් නැහැ. දැන් ඊළඟට මම යන්නේ අපිට මේ විදිහට උලමව හම්බුණු අවස්ථාවක් ගැන. එක වතාවක අප්‍රකට දියැලක් හොයාගෙන ගිය ගමනකදී වේලි කලාපයේ මායිමේ ගමක රෑ ඉන්නකොට අපිට උලමගේ විලාපය අහන්න හම්බ වුණා. අපි හිටපු ගෙදර අය තැති ගත්තා. ඒගොල්ලෝ රහසින් කතා කළේ. උලමගේ නම කියන්නේවත් නැහැ. ඔන්න අර සතා කෑ ගහනවා වගේ එහෙමයි කියන්නේ. ඒකට මම ඇහුවා ඒ උලමද කියලා. ඒගොල්ලෝ ඔළුව වනලා ඔව් කියලා උත්තර දුන්නා. දැන් එදා තරම කඳ තිබුණු දවසක් පසළොස්වක පොයට දවස් දෙකකට කලින් මම ටක් ගාලා එළියට ගිහිල්ලා අර ගස්වල හෙවණැල්ල වැටෙන තැනක කළුවරේ හිටියා. දැන් මට ඇහෙනවා ඈතින් මෙයා අර විලාප නාදය කරනවා. පල්ලෙහා ගඟ තියෙනවා. ඒ ගඟ හරියෙන් ඇහෙනවා. එතකොට ඒ හරිය බල්ල බොරන සද්දෙත් ඇහුණා. සාමාන්‍යයෙන් උලමගේ සද්දෙට බල්ල බොරන. දැන් මේ සද්දේ එක දිගටම කරන්නේ නැහැ. එකපාරක් සද්ද කරනවා විනාඩියක් දෙකක් ගිහිල්ලා ආයෙ කරනවා. නැත්නම් විනාඩි 5ක් ගිහිල්ලා ආයෙ කරනවා. අන්න ඒ වගේ. සැරෙන් සැරේට මේ සද්දේ කරමින් එයා ටික මං ඉන්න පැත්තට ලං වෙනවා කියන එක තේරෙනවා. සද්දේ එන්න ලොකුවට ඇහෙනවා. දැන් ඔය විදිහට ඇවිල්ලා අන්තිමට මට මීටර් 12ක් 15ක් වගේ දුරකින් මීටර් 10ක් විතර උස ගහක ඉඳලා ওই විලාපේ තිබ්බා. ඒකනම් දැන් මේ කියනකොටත් මට ඒක මතක් වෙනකොට අර ටිකක් ඇඟේ රෝම කෙලින් වෙන මේ එක්සයිට්මන්ට් එක නිසා බයක් උනේ නෑ. හැබැයි ඒ එක්සයිට්මන්ට් එකට ලොමු දැහැ ගැන්වෙන අත්දැකීමක් ඒක. අපිට තියෙන්නේ ওই එක්ස්ට්‍රීම් මොන හරි දෙයක් බලනකොට සින්දුවක් අහනකොට හරි සමහර ලාවට අර එහෙම ෆීලිං එකක් එන්නේ. අන්න ඒ වගේ දෙයක්. හරිම අපූර්ව අත්දැකීමක්. දැන් වැඩේ කියන්නේ උලම මේ සද්දේ කරනවත් එක්කම ගෙදර හිටපු බල්ලා පුරාගෙන ආවා. ඊළඟට එයා දැක්ක මං කළුවරේ ඉන්නවා. මටත් පැන්නා. ඔය කලබලේ ඇස්සේ ඒ හිටපු ගහෙනුයි තව ඒ ළඟ තිබුණු ගහෙනුයි බකමුණු දෙන්නෙක් පියාඹලා ගියා. හඳ එළියට හොඳට පෙනුණා. ඒගොල්ලන්ගේ හෙවණැල්ල පවා බිම හොඳට පෙනුණා. මට පැහැදිලිවම පෙනුණා මේ මහ බකමුණට වැඩිය පොඩි බකමුණු දෙන්නෙක් කියලා. මම ඇත්තටම හිතුවේ පියාඹලා යන විදිහයි ප්‍රමාණයයි අනුව ගත්තාම මේ ෆිෂ් අවුල් කියලා කියන්නේ කෙවුල් බකමුණ කියලා කෙනෙක් ඉන්නෝනේ. අර කියලා ගෑ ගහන එක්කෙනා. එයා කියලා.
සාමාන්‍යයෙන් බකමූණන්ගෙන් වැඩිපුර ඇහෙන්න දකින්න ලැබෙන එක්කෙනා යානේ. හැබැයි පස්සේ බැලුවාම මේ පියාඹලගේ බකමූණ දෙන්නගේ ප්‍රමාණයයි අර විලාප නාදයයි කියන කරුණු දෙක එකට ගත්තාම වඩාත් ළඟ අර වන බකමූණ කියන බකමූණට. ඒ වන බකමූණ අර අධිරාජ්‍යවාදී කාලේ උලමගේ විලාපේ සද්දෙට වෙඩි තිව්වහම වැටුණු කුරුල්ලෝ අතරේ හිටපු එක්කෙනෙක්. ඒක අමතක නොවන අත්දැකීමක්. මුළු අත්දැකීම තුලම මට තිබුණේ මේක නිරීක්ෂණය කරන්න, වාර්තා තියාගන්න, සටහන් කරන්න තියෙන උනන්දුව. ඒක හින්දා ඒක ඇත්තටම බය වෙන අත්දැකීමක් වුණත් බය වෙන්න වෙලාවකුත් නැහැ. බය වෙනවා කියන එක දැනෙන්නේවත් නැහැ. ඉතින් ඔය උලමගේ විලාපය කියන එක දරා ගන්න පුළුවන් එක විදිහක්. තව විදිහක් තියෙනවා. දැන් මෙතන ප්‍රහේලිකාවක් ගැටලුවක් තියෙනවානේ. උලම කවුද කියන එක ගැන. විවිධ අය උත්සාහ කරලා තියෙනවා කවුද කියන එක පැහැදිලි කරන්න. නමුත් තාමත් ප්‍රශ්නේ සම්පූර්ණයෙන් විසඳිලා කියලා පේන්නේ නැහැ. ඉතින් ඒක නිසා තවමත් නිරීක්ෂණ වලට ඉඩ තියෙනවා. ඒ නිරීක්ෂණ වලින් අලුත් දැනුමක් එකතු වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක නිසා මේ හඬ රෙකෝඩ් කරනවා කියන එකත් වැදගත් දෙයක්. එහෙම උලමගේ විලාපය ඇහෙන වෙලාවකදී ඒක රෙකෝඩ් කරගන්න පුළුවන් නම් ඒකත් මේ අත්දැකීම විඳ ගන්න පුළුවන් තවත් එක විදිහක්. දවාලක දැක්කොත් ෆොටෝග්‍රාෆ් කරන්න, අඳින්න වගේ එහෙම දේවල් කරන්නත් පුළුවන්. ඉතින් ඔය වගේ විවිධ විදිහට මේක විඳින්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔය වගේ ක්‍රම වලින් මේ දුර්ලභ අත්දැකීම වඩා හොඳ විදිහට විඳ ගන්න ලැබෙනවා විතරක් නෙමෙයි. තවමත් තරමක් අවිනිශ්චිත තැනක තියෙනවා කියලා පේන්න තියෙන උලම කවුද කියන දැනුමට අලුත් දෙයක් එකතු කරන්නත් ඔයාලට පුළුවන්කම තියෙනවා. හැබැයි දැන් ඔයාලට ඕනි කරන්නේ ඒ අත්දැකීමේ సౌందර්යය විඳ ගන්න විතරක් නම් ඒක කරන්නත් පුළුවන්. උලමගේ විලාපේ සින්දුවක් අහනවා වගේ අහන්නත් පුළුවන්. හිතලා බලන්නකෝ දැන් අපි උලලේනෝ සින්දුව අහනකොට ඒකේ තියෙනවනේ ඒ උලමගේ විලාපේ ගතිය අරගෙන තියෙනවා එතන. ඒ වගේම තව ඒ වගේ විවිධ ගීත තියෙනවා ඒ වගේ ගතිය තියෙන ඒවා. අපි ඒවයි ඒ කොටස් විඳිනවා. ඔයාලා බලලා තියෙනවා නම් ට්‍රොයි කියන ෆිල්ම් එකේ අර හෙක්ටර් කියන වීරයා මැරිලා එයාගේ දේහය ආදාහනය කරන වෙලාවේ අපේ යසෝදරාවත වගේ හඬක් ගායනා කරනවා. වචන නැහැ හඬක්. ඒ වගේම ජැක්සන් ඇන්තනි සහ මාධවී ඇන්තනි සම්බන්ධ වෙච්ච ලය සහ ලය කියන වැඩසටහනකත් තිබුණා ඔහොම අපූර්ව ගීතයක්. ඉතින් ඔහොම අපිට ගීත වලිනුත් උදාහරණ ගන්න පුළුවන්. ඒවා විඳිනවා වගේ මේ උලමගේ විලාපය විඳින්න පුළුවන්. එතකොට තමයි තේරෙන්නේ ඇත්තට මේකේ තියෙන අර වේදනාකාරී ස්වරය කියන එක. ඒක මාරම අත්දැකීමක්. එතකොට එහෙම සින්දුවක් අහනවා වගේ මේක විඳිනවා නම් උලම ගැන ඔයාගේ ඒ වෙනකොට ගොඩනැගිලා තියෙන පසුබිම අනුව ඔයාට ඒ රසය දැනේ. ඇහුණු වෙලාවක try කරලා බලන්න ඔය මොනවා හරි ක්‍රමයක්. ඉතින් ඔන්න ඔහොම තමයි අර ජනප්‍රවාදයේ ඉන්න භයානක උලම කියලා කියන සතාගේ විලාපයට බය නොවි ඒක ආස්වාද ජනක අත්දැකීමක් කරගන්න අපිට පුළුවන් වෙන්නේ. මූලිකව ක්‍රම තුනක්. නිරීක්ෂණය, වාර්තා කිරීම, රස විඳීම. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට යම් දෙයක් ලැබුණා නම් ඒ ගැන කමෙන්ට්ස් වලින් අපිටත් අනිත් අයටත් කියන්න. ලයික් එකක් දාන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බෙමු.